ඔයාගේ බිස්නස් එකට මේ වගේ ඇනිමේෂන් වීඩියෝ එකක් හදාගන්න. එහෙම නැත්නම් මේ වගේ කාටුන් ඇනිමේෂන් වීඩියෝ එකක් හදලා සල්ලි බලන්න කැමතිද? එහෙනම් ඉක්මනට සෙට් වෙන්න අපේ අද වීඩියෝ එකත් එක්ක. ආයුබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා බන්න බ්ලොග්ස් එකේ එකතු වෙන ඔයාලට. ඉතින් සති 3කට විතර පස්සේ තමයි අලුත් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක මම එකතු වෙන්නේ. මේ වෙනකොට බන්න බ්ලොග්ස් channel එක subscribe ලා 1000 සම්පූර්ණ කරන්න ඉතාමත් ආසන්නව ඉන්නේ. ඉතින් වීඩියෝ එක බලලා හැමෝම පහළ තියෙන subscribe button එක click කරලා subscribe ලා 1000 සම්පූර්ණ කරන target එකට යන්න උදව් කරන්න කියලා පොඩි request එකක් කරනවා. මේ තමයි අපි අද කතා කරන Animize animation maker කියන software එක. මේ software එක පාවිච්චි කරලා තමයි අපේ animation video එක හදාගන්නේ. ඉස්සෙල්ලාම කියන්න ඕනේ මේක paid software එකක්. ඒත් අපිට පුළුවන් software එක free download කරගෙන ඒකට crack version එකක් දාගන්න. මේ සේරම link මම පහළ description එකේ දාන්නම්. දැන් අපි බලමු කොහොමද මේකේ video එකක් හදාගන්නේ කියලා. මේ තමයි අපි ඇනිමේෂන් වීඩියෝ එක හදන්න යන Animize software එක. මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක නිසා මේකේ තියෙන functions වල introduction එකක් කරලා ඊට පස්සේ තප්පර 10ක වගේ පොඩි වීඩියෝ එකක් හදන විදිහ මම ඔයාලට කියලා දෙන්නම්. ඕගොල්ලන්ට පේනවා ඇති මේ දකුණු අත පැත්තෙන් තියෙන icon ටික. ඉතින් මේ ටික තමයි අපිට ප්‍රධාන විදිහට ඕන වෙන්නේ අපේ වීඩියෝ එක හදාගෙන යද්දී. ඊට පස්සේ මේ යට තියෙන icon ටිකනොත් අපේ වීඩියෝ එකේ තියෙන තාත්වික බව වැඩි කරන්න උවමනා කරන දේවල් තමයි ඇඩ් කරන්නේ. ඉතින් මම මේ දේවල් එකින් එක ඔයගොල්ලන්ට කියලා දෙන්නම් ඒ වීඩියෝ එක කරගෙන යද්දී. ඉතින් අදට මම පළවෙනි වීඩියෝ එකකින් හින්දා ඔයගොල්ලන්ට තප්පර 10ක වගේ පොඩි වීඩියෝ එකක් කරලා පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට අයිඩියා එකක් එනවා මේ software එකේ වැඩ කරන විදිය. මේ software එක හරියට software එකේ වැඩ කරන විදිය හරියට ඉගෙන ගත්තොත් ඔයගොල්ලන්ට පුළුවන් 5 එකේ gig එකක් දාලා මම මේ දේවල් කරලා දෙනවා ඔයගොල්ලන්ගේ business එකට මේ වගේ වීඩියෝස් හදනවා කියලා කරලා දෙන්න. සාමාන්‍යයෙන් 5 එකේ මේ වගේ වීඩියෝ එකක් හදන්න පටන් ගන්නේ $20ෙන්. ඉතින් ඔයගොල්ලෝ පොඩ්ඩක් ගිහිල්ලා බලන්න 5 එකේ කොහොමද whiteboard animation එකක් හදන්නේ නැත්නම් animation වීඩියෝ එකක් හදන්නේ කොහොමද ගණන් ගිහිල්ලා බලන්න. එතකොට ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් කොහොමද මේ data තියෙන demand එක කොහොමද කියලා. ඉතින් වැඩි වෙලාවක් ගන්න නැතුව අපි වීඩියෝ එකක් හදන්න පටන් ගමු. මෙන්න මේ සුදු පාට කොටුව තමයි අපේ වීඩියෝ එක හදන canvas එක. මේක ඇතුළේ තමයි අපි හදන වීඩියෝ එක හැදෙන්නේ. ඉතින් මේ දකුණු අත පැත්තේ තියෙන icon වලින් තමයි අපිට වීඩියෝ එකට අවශ්‍ය කරන දේවල් ගන්නෙ. මේකෙන් උඩම තියෙන එකෙන් ගන්නෙ image එකක් අපි add කරනවා. ඒ කියන්නේ පිටින් තියෙන image එක මේ software එකේ නැති පිටින් තියෙන image එකක් මේකට ගන්නවා. ඊට පස්සේ සාමාන්‍ය dialog එකක් වෙද්දී text එකක් වගේ දාන්න ඒකට මෙතනින් ගන්නෙ. මෙන්න මේ role කියන එකෙන් තමයි අපිට characters තෝරගන්නේ. මෙන්න මේ විදිහට එක characters තියෙනවා. ඒ ටික තෝරගන්නේ මේ roles කියන එකෙන්. ඊට පස්සේ මෙතනක් තියෙන්නේ effects ටිකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් වීඩියෝ හදාගෙන යද්දී අපිට මැදින් ඕන කරන එක effects තියෙනවා. ඊට පස්සේ මෙතන අපිට සාමාන්‍යයෙන් තියෙන්නේ දැන් අපි හිතමුකෝ ඩයලොග් එකක් වෙනවා. එතකොට මෙන්න මේ වගේ එකක් මිනිහෙක්ගේ උඩින් වැටෙනවා. ඉතින් මම එක ඒවා කරලා පෙන්නන්නම්. තව දේවල් තියෙනවා මේක දැන සාමාන්‍යයෙන් අපි හිතමුකෝ යද්දී මේක කරගෙන යද්දී වැස්සක් වැටෙනවා. එතකොට මේ වගේ දෙයක් දාන්න පුළුවන්. මේක ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ software එක download කරගෙන පොඩ්ඩක් refer කරලා බලන්න කොහොමද මේ දේවල් කරන්න කියලා. ඊට පස්සේ මෙතනිනුත් අර වගේම එක effects තියෙනවා. මෙතනින් අපිට පුළුවන් background music එකව කරන්න. මෙතනින් පුළුවන් අපිට සාමාන්‍ය වීඩියෝ එකක් ප්ලේ වෙනවා වගේ හදන්න. ඒ කියන්නේ උදාහරණයක් ගත්තොත් අපි දැන් කෙනෙක් කවුරු හරි ඇවිල්ලා මෙතන TV එක බලනවා. එතකොට TV එක බලද්දී TV එක නිකම්ම තියනවට වඩා මොකක් හරි වීඩියෝ එකක් ප්ලේ වෙනවා වගේ TV එක ඇතුලේ හදන්න පුළුවන්කමක් තියෙනවා. මෙන්න මේ මෙතන වීඩියෝ එක icon එක ක්ලික් කරලා අපිට එතන වීඩියෝ එකක් දාගන්න පුළුවන්. මේ පහළ තියෙන icon ටිකෙන් තමයි
අපට ඕන කරන බෑග්ග්‍රවුන්ඩ් දාන්නේ එතකොට කවුරු හරි කතා කරගෙන යද්දී යාගේ මූණට මෙන්න මේ කැමරා කියන එෆෙක්ට් එකෙන් තමයි මූණට ફોකස් කරන්නේ. ඊට පස්සේ මෙතන සබ්ටයිටල් දාන්න පුළුවන්, රෙකෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ වීඩියෝ එකේ ඩියුරේෂන් එක වැඩි කරන්න පුළුවන්. එතකොට මෙතනින් පුළුවන් අතන ඇනිමේෂන් බෑග්ග්‍රවුන්ඩ් එකක් දාන්න. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මම ඕගොල්ලන්ට කරලා පෙන්නන්නම් මේ දේවල් කරන විදිහ. අපි දැන් ඉස්සෙල්ලාම මෙතනින් මම දැන් කරන්න යන්නේ කවුරු හරි මේ මෙන්න මේ කැන්වස් එක ඇතුළට ඇවිදගෙන එනවා වගේ එකක්. ඉතින් මම මෙතන රෝල් කියන එකට යනවා. ඊට පස්සේ කැරක්ටර් එකක් මොකක් හරි තෝරගන්නවා. මම මේ 100ව තෝරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා ඒ මේ අපි තෝරගත්ත කැරක්ටර් එකට අදාළව අපට එයාගේ කරන්න පුළුවන් දේවල්. ඒ කියන්නේ අපි හිතමුකෝ එයා කතා කර ඉන්නවා වගේ. ඒකට මේ ටෝක් කියන එකට ගිහිල්ලා මෙන්න මේ වගේ එකක් ක්ලික් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපේ වීඩියෝ එකට ගැලපෙන්න අපට එක එක එක්ස්ප්‍රෙෂන්ස් තියෙනවා. අපිට පුළුවන් ඒ කියන්නේ සංවාදයක් කරගෙන යද්දි එතකොට දැන් මෙයා ඉස්සලාම හම්බෙද්දි කියන්නේ කවුරු හරි මුණට මුණ ගෙහෙද්දි මේ වගේ දෙයක් වෙල්කම් කියන එක දෙන්න. ඊට පස්සේ කවුරු හරි කියන්නේ ඒ කන්වර්සේෂන් එක ඉවරලා එයා යද්දි ගුඩ් බයි කියලා කියන්නේ. ඔන්න ඔය වගේ දේවල් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ දේවල් පොඩ්ඩක් බලන්න. මම ඉස්සලාම මට ඕන කරන්නේ මේ 100 අපේ වීඩියෝ එකට පිටේ ඉඳන් ඇවිදගෙන යනවා වගේ සීන් එකක් ගන්න. ඉතින් මම මේ walking to කියන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම පෙන්නනම් මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයයි මේ 100 ඇවිදන් ඉන්නේ වගේ පේන්නේ. ඉතින් මේ පහළ තියෙන එක walking කියන එක අපි පොඩ්ඩක් මෙන්න මේ විදිහට ඇද ගන්නවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ඒ 100 එහෙම ඇවිදගෙන යනවා. ඉතින් දැන් එක තැන ඇවිදිනවා වගේනේ. ඇත්තටම මට ඕනේ මේ කැන්වස් එකට මේ 100 ඇවිදගෙන යනවා වගේ එකක් කරන්න. ඉතින් මම ඒකට කරන්නේ මෙන්න මේ උඩ තියෙන එකතු කිරීමේ ලකුණ ක්ලික් කරලා මෙතන move කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා එයාට ඇවිදගෙන ඉන්න පුළුවන් එක එක ස්ටයිල්ස්. ඊට පස්සේ මෙන්න මෙතනින් වෙන්නේ හිමීට ස්ලෝ එකේ එනවා. මෙතන නැවති එනවා. එතකොට එකපාරට ඇවිල්ලා නවතිනවා. ඒ වගේ දේවල් තමයි මෙතනින් වෙන්නේ. මම ඉතින් මෙන්න මේ තනීර තියෙන එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඕකේ දීලා ගන්නවා. ඊට පස්සේ මම මෙහෙම ක්ලික් කරාම මේ වගේ කැරක්ටර්ස් දෙකක් එනවා. ඉතින් දැන් මට ඕනේ මෙයාව එළිය ඉඳන් එනවා වගේ තියන්න. ඉතින් මම මෙන්න මේ විදිහට ඇදලා දාගන්නවා. දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒක වෙන විදිහ. මේ විදිහට මේකත් මේ move කියන තැනටම ඇදගෙන එනවා. දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේක වෙන විදිහ. ඉතින් මේ විදිහට තමයි කෙනෙක් කැන්වස් එකට ඇවිදගෙන යනවා වගේ හදන්නේ. මම මේ දේවල් ඕගොල්ලන්ට එක එක වීඩියෝ එකකින් කියලා දෙන්නම්. මම දැනට නිකන් හැඳින්වීමක් විතරයි කරන්නේ. ඊට පස්සේ මේකේ මේ වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එකේ මම කොහොම හරි එක සීන් එකක් කරන විදිහ. ඒ කියන්නේ අපි හිතමුකෝ කාර් රේස් එකක් වගේ ඒ වගේ දෙයක් හදන විදිහ මම කියලා දෙන්නම්. දැන් මම හැඳින්වීමක් විතරයි කරන්නේ. ඊට පස්සේ ඕගොල්ලෝ පේනවා මේ 100 මෙතනින් අතුරුදහන් වෙනවා. බෝම්බයක් ගැහුවා වගේ අතුරුදහන් වෙනවා. ඉතින් ඒකට කරන් තියෙන්නේ අපි ඒකට කැමති නැත්නම් මෙන්න මේ අයිකන් එක ක්ලික් කරලා අපිට කැමති විදිහට ඒ කැරක්ටර් එක නැති වෙන්න හදන්න පුළුවන්. මම ඉතින් ඒකට ගන්නවා මෙන්න මේ වගේ එකක්. දැන් බලමු අපි ඒක වෙන විදිහ. අන්න ඒ විදිහට තමයි මේ කැරක්ටර් එක සීන් එකෙන් අයින් වෙන්නේ. ඊට පස්සේ මම මේකට දැන් ඇවිදගෙන ඇවිල්ලා එයා නැවතිලා කතා කරනවා වගේ එකක් ඇඩ් කරගන්නවා. ඒකට කරන් තියෙන්නේ උඩ තියෙන දෙකෙන් යට තියෙන මේ walking කියන එකට තව එයා කරන මොකක් හරි ඇක්ටිවිටි එකක් ඇඩ් කරගන්නවා. මෙතන ක්ලික් කරා. ඊට පස්සේ මට ඕනේ එයා කතා කරනවා. ඒ කියන්නේ ඇවිල්ලා නැවතිලා කතා කරනවා වගේ එකක්. ඉතින් මම මෙතන
දෙනවා long talk කියන එක. ඒකත් අර විදිහම කළා. මෙන්න මේ character එක නැති වෙන එක අපි පොඩ්ඩක් අද ගන්නවා පිටිපස්සට. ඊට පස්සේ මේ විදිහට මේකත් පොඩ්ඩක් අද ගන්නවා. ඔන්න දැන් බලන්න මෙයා ඇවිදගෙන එනවා. ඊට පස්සේ ඔන්න කතා කරන්න පටන් ගන්නවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වගේ දෙයක් සාමාන්‍යයෙන් ඇත්තම අපි සාමාන්‍යයෙන් කරන ඇක්ටිවිටි එකක් වගේම අපට මේ ඇනිමේෂන් වීඩියෝ එකකින් හදාගන්න පුළුවන්කම තියෙනවා. තව අපි දැන් මේකට දැන් මෙහෙම තියෙද්දි අපි මේකට දැන් මෙයා එනවා. ඊට පස්සේ මෙහෙම කතා කරනවා. ඊට පස්සේ අපි තව ඇක්ටිවිටි එකක් මෙයාට ඇඩ් කරමු. මෙයා දුකින් ඉන්නවා. මේ වගේ. ඊට පස්සේ ඒකත් මේ විදිහට පොඩ්ඩක් අද ගන්නවා. ඉතින් මට ඕන කරනවා දැන් මෙයා දුකින් ඉන්නවා කියලා මූණට ලං කරලා කැමරාව ફોකස් කරන්න. ඉතින් ඒක කරන්න තියෙන්නේ මේ කැමරා කියන එකට ගිහිල්ලා ඒකේ තර විදිහටම කතර ලකුණ මේව කරලා මෙතන ඇඩ් කැමරා කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට අදාළ ඕන තැනට මට මේ සෑඩ් කියන තැනදී තමයි මෙයා දුකින් ඉන්නවා වගේ පෙන්වන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට අපට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගෙන කැමරාව හදා ගන්නවා මේ කැරක්ටර් එකට අදාළව. ඉතින් මූන්ටනේ මට ફોකස් කරන්න ඕනේ. මම මූන්ට ફોකස් කරන්න ඕනේ ඉඳලා මෙන්න මේ විදිහට තියෙනවා. ඊට පස්සේ දැන් ඔන්න සීන් එක මේ විදිහට යනවා. මෙයා කතා කරනවා. ඊපස්සේ මෙයාගේ මූන්ට ફોකස් වෙනවා. දැන් මේ ફોකස් වෙලාම තියෙන්නේ. දැන් මට මේක මෙතනින් අයින් කරන්න ඕනේ. ફોකස් වෙලා තියෙන එක අයින් කරන්න ඕනේ. ඒකට කරන්න ඕනේ මේ ඩිෆෝල්ට් කැමරා ගැන. ඩිෆෝල්ට් කැමරාව හැම වෙලේම අර සම්පූර්ණ කැන්වස් එකට තියෙන්නේ. ඉතින් ඒකත් මේ විදිහට මම මෙතෙන්දි ගන්නවා. ඔන්න දැන් බලන්න ફોකස් වුණා. ආය අර කලින් තත්ත්වෙටම ආවා. දැන් මෙතනට අපි දැන් මේ සීන් එකට බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරමු. ඉතින් ඒකට තියෙන මේ බෑග්ග්‍රවුන්ඩ් එක ක්ලික් කරලා ඊට පස්සේ අර විදිහටම කතර ලකුණ සිලෙක්ට් කරලා මෙතන තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක ඇඩ් කරගන්න පුළුවන්. අපිට මෙතන තියෙන එකක් වගේම අපිට පිටින් තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකකුත් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පේනවාදී අපි හදාගත්ත එකට ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. හරි විදිහට ફોකස් වෙනවා. අවුට් ඒ කියන්නේ කැමරාවකින් අවුට් වෙනවා. ඊට පස්සේ කැරක්ටර් එක මේ විදිහට යනවා. ඉතින් මේ දේවල් තමයි සරලව මේ ඇනිමේෂන් වීඩියෝ එකකින් අපිට දැන්ට කියන්නේ මූලික පළවෙනි වීඩියෝ එක විදිහට මට විස්තර කරන්න තියෙන්නේ. තව අපිට පුළුවන් අපි දැන් හදාගෙන යන වීඩියෝ එකේ අපිට පුළුවන් මෙතනින් අපේ වොයිස් දෙන්න. ඒ කියන්නේ මෙයා දැන් මෙතන කතා කරනවානේ. දැන් මේ කතා කරනකොට අපිට පුළුවන් මේ රෙකෝඩ් කියන එක දීලා ඒකට ගැලපෙන්න අපේ ඩයලොග්ස් දෙන්න. ඊට පස්සේ අපිට මෙතනින් පුළුවන් මේ තප්පර 10යි මේ ඩියුරේෂන් එක දීලා තින්නේ. ඒ ඩියුරේෂන් එක වැඩි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඇනිමේෂන් බෑග්ග්‍රවුන්ඩ් එකක් දෙන්න පුළුවන්. ඔය වගේ දේවල් මෙතන අපිට ඇඩ් කරන්න පුළුවන්. ඉතින් දැනට මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ මේ දේවල් දැනන් හිටියේ නැත්නම් softwares එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඩවුන්ලෝඩ් කරගෙන පොඩ්ඩක් මේව අතපත ගාලා බලන්න කොහොමද මේ දේවල් වෙන්නේ කියලා. පහලක අමාරුවක් නැහැ. ඕන කෙනෙක්ට මේ දේවල් කරන්න පුළුවන්. මේකේ මම කිව්වා අර ෆ්‍රී ඩවුන්ලෝඩ් කරන්න දුන්නට අපිට වීඩියෝ එක අවුට් කරද්දී වෝටර්මාර්ක් එකක් වදිනවා. ඉතින් ඒකට තියෙන්නේ ක්‍රැක් වර්ෂන් එකක් දාගන්න එක විතරයි. ඉතින් ක්‍රැක් වර්ෂන් එකක් දාගන්න විදිහ දන්නේ නැත්නම් ඒක කමෙන්ට් කරන්න. මම ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යෙන් කියලා දෙන්නම්. ඊට පස්සේ දැන් මම ඔයගලන්ට පෙන්නන්නම් මේක කොහොමද අපි දැන් සම්පූර්ණයෙන් හදාගත්තන් පස්සේ දින් කියලා මෙතන සේව් කියන එක දීලා ඊට පස්සේ පබ්ලිෂ් කියන එක දෙන්න ඕනේ. ඉතින් අපිට පුළුවන් මේක GIF එකක් විදිහට දෙන්න, වීඩියෝ එකක් විදිහට දෙන්න. ඊට පස්සේ මේ cloud වලට අප්ලෝඩ් කරන්න පුළුවන්. මම මේක වීඩියෝ එකක් විදිහටම දෙන්නම්. ඊට පස්සේ next දීලා අපිට ඕනේ මේ ඒ කියන්නේ format එක දෙන්න පුළුවන්. ඊට පස්සේ size එක දෙන්න පුළුවන්. ඉතින් මම 780 කියන එක දෙනවා. ඊට පස්සේ publish කියන එක දෙනවා.
ඉතින් මේ විදිහට වීඩියෝ එක පබ්ලිෂ් වෙනවා. ඊපස්සේ අපි බලමු මේක පබ්ලිෂ් වුණාන් පස්සේ මේක අපි හදාගත්ත වීඩියෝ එක කොහොමද තියෙන්නේ කියලා. watch වීඩියෝ එක දෙන්න. මේ විදිහට තමයි අපි හදාගත්ත වීඩියෝ එක තියෙන්නේ. මම හිතනවා ඇනිමේෂන් වීඩියෝ එකක් හදන විදිය ගැන ඔයාලට පොඩි අවබෝධයක් එන්නේ නැති කියලා. මේ වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක මම ඉක්මනට අරගෙන එනවා. බණ්ඩ බ්ලොග් subscribe කරලා තියාගන්න. ඒ වගේම යාළුවන්ට දැනගන්න share කරන්න. ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් අදට මම නවතිනවා. ඔබට සුබ දවසක්.